මේ විදියට කෙබාබ් ගෙදර හදන්න පුළුවන් කියලා දැනන් හිටියද? තුර්කිකින් කෑවගේ රසට කෙබාබ් අපි ගෙදර හදමු. ඉඟුරු සුදු ලුණුත් එක්ක ස්පයිසස් ටික මුලින්ම බ්ලෙන්ඩ් කරගෙන ඒකටම අපි අඹරපු මස් එකතු කරනවා. ඔයා කෙබාබ් චිකන් වලින් හදනවා නම් අනිවාර්යයෙන්ම චිකන් තයි කොටස එකතු කරගන්න. චිකන් බ්‍රෙස්ට් වලින් හැදුවොතින් ඔයා හදන කෙබාබ් එක ඩ්‍රයි වෙනවා. ඔන්න දැන් අපි ස්පයිසස් එක ග්‍රයින්ඩ් කරගත්ත මස් ටික බේකින් පේපර් එකට ටික ටික එකතු කරලා හොඳට තුනී කරගන්න ඕනේ. මේක තුනී කරන තරමට ඔයාට කඩෙන් ගන්නවා වගේ ගෙදර හදා ගන්න පුළුවන්. හොඳට ගානට තුනී වුණාට පස්සේ උඩින් එකතු කරපු බේකින් පේපර් එක අයින් කරලා මේ විදිහට තීරුණාමා ගන්න. ඊළඟට තීරුණාමා ගත්ත කෙබාබ් ෂීට්ස් ටික අංශක 180ට විනාඩි 20ක් එයාර් ෆ්‍රයර් එකේ අපි කුක් කරගන්නවා. කලින් හදපු රැප්ස් වීඩියෝ එක බැලුවා නම් ඔයාලට කෙබාබ් හදන්න කලින් රැප්ස් ටිකකුත් හදාගෙනම වැඩේ පටන් ගන්න පුළුවන්. ඔන්න දැන් කෙබාබ් ෂීට්ස් ටික පොඩ්ඩක් නිවෙන්න දීලා මේ විදියට දිගහැර ගන්න. ඔයා මේ වගේ ජූසි කෙබාබ් වලට කැමති නැත්නම් ඔයාලට පුළුවන් මම මෙන්ෂන් කරපු ටයිම් එකට වඩා ටිකක් වැඩිපුර වෙලාවක් මේක කුක් වෙන්න දෙන්න. ඔන්න දැන් අපි කෙබාබ්ස් හදලා ඉවරයි. දැන් රස බලන වෙලාව. ඔයාට පුළුවන් මේ කෙබාබ් වලින් සෑන්ඩ්විචස් හදන්න නැත්නම් ෆ්‍රයිස් එක්ක කන්න. එහෙමත් නැත්නම් අපි වගේ කෙබාබ් ප්ලැටර් එකක් හදාගෙන ෆ්‍රැප්ස් එක්ක රස බලන්න. මේ ගාලික් සෝස් එකේ රෙසිපි එක ඕනේ ළමයි කමෙන්ට් එකක් දාන්න. ගෙදර හදපු රැප් එකට ගෙදරම හදපු ගාලික් සෝස් තවරලා ඒකට උඩින් සැලඩ් ලීව්ස්, ලූණු, හැලපිනෝස්, තක්කාලිත් එක්ක ගෙදර හදපු කෙබාබ් එකතු කරා. කෙබාබ් උඩටත් ගාලික් සෝස් ටිකක් තවරගෙන මගේ රැප් එක මම රස බැලුවා. ගිහින් එන්න සුබ දවසක්.